සේරි වාණිජ්‍ය ජාතකය. බොහෝ ඈත කාලයක සේරි නම් ඉතා දියුණු රටක් තිබුණා. මේ රටේ විලෙන්දු, රෙදි, රන් ආභරණ සහ වටිනා භාණ්ඩ මුහුදු මාර්ගයෙන් වෙනත් රටවලට ගෙන ගොස් වෙළඳාම් කළා. එවැනි වෙළෙන්දන් දෙදෙනෙක් සිටියා. ඔවුන් එකට ගමන් කළත් ඔවුන්ගේ සිතුවිලි සහ ගතිගුණ අහසට පොළව වගේ වෙනස් වුණා. පළමු වෙළෙන්දා ඉතා සත්‍යවාදී, සාධාරණ සහ අවංක කෙනෙක්. ලෝකේ වටිනාම දේ මුදල් නොව ගෞරවය බව ඔහු විශ්වාස කළා. දෙවනි වෙළෙන්දා සේරි වාණිජ්‍ය. ඔහු බොරු කියමින්, වංචා කරමින් ඕනෑම විදිහකින් මුදල් ඉපයීම තම එකම ඉලක්කය කරගත් කෑදර කෙනෙක්. දිනක් මේ වෙළෙන්දෝ ඔවුන්ගේ බඩු භාණ්ඩ නැවක පුරවාගෙන ධනවත් මිනිසුන් සිටි විශාල දුරදූපතකට වෙළඳාම් සඳහා පිටත් වුණා. ඔවුන් එහි වරායකට ගොඩ බැස්සා. එහිදී ඔවුන් තම වෙළඳ සෙල් වෙන් කරගත්තා. සත්‍යවාදී වෙළෙන්දා තම භාණ්ඩ සාධාරණ මිලට විකුණුවා. සේරි වාණිජ්‍ය නම් වංචාකාර වෙළෙන්දා පිත්තල රන් ලෙසත් නූල් සේද ලෙසත් පෙන්වමින් මිනිසුන් රවටා ගනුදෙනු කළා. වෙළඳ පොළට ටිකක් ඈතින් තිබූ පැල්පතක දරිද්‍රතාවයෙන් පෙළුණු මහලු බ්‍රාහ්මණයෙක් සහ ඔහුගේ බිරිඳ ජීවත් වුණා. ඔවුන්ගේ පවුල කිසියම් කලක ඊටම ධනවත්ව සිටියත් කාලයත් සමග ඔවුන්ගේ සියලු වස්තුව නැති වී ගොස් තිබුණා. දැන් ඔවුන්ට ඉතිරි වී තිබුණේ ඊටම සුළු දේපලක් පමණයි. ඒ අතර ඔවුන්ගේ මුතුන් මිත්තන්ගෙන් පැවත යන විශාල හා බර භාජනයක් තිබුණා. එය බොහෝ කාලයක් තිස්සේ භාවිතා කළ නිසා අපිරිසිදු වී දූවිලි බැඳි කළු පැහැගැන්විලා තිබුණා. ඔවුන් එය සතුන්ට කෑම දීමට පාවිච්චි කළේ ඒ නිසායි. දිනක් ඔවුන්ගේ ගෙදර ආහාර හිස් වුණා. බිරිඳ සැමියාට කීවා, ස්වාමිනී, අපිට කෑම ටිකක් ගන්න දෙයක් විකුණන්න වෙනවා. මේ පැරණි වාජනයට වෙළඳ කොපමණ මුදලක් දෙනවාදයි බලන්න. වෙළඳ පොළට ගිහින් එන්න. මහලු බ්‍රාහ්මණයා ඒට අකමැති වුණා. මේ අපිරිකිතු පරණ වාජනය කවුද ගන්නේ? ඔහු ඇසුවත් බිරිඳ නිසා ඔහු අතින් අපිරිසිදු තැන් පිස දමා එය රැගෙන වෙළඳ පොළට ගියා. වෙළඳ පොළට ගිය බ්‍රාහ්මණයා මුලින්ම ගියේ වංචාකාර සේරි වාණිජ්‍යගේ කඩේ ළඟටයි. සේරි වාණිජ්‍යගේ තියුණු ඇස් භාජනයේ තිබූ අපිරිසිදු තට්ටුව යට සැඟවී තිබූ දෙයක් දැක්කා. බ්‍රාහ්මණයා අතින් පිසදමු කුඩා තැනක එය යකඩ හෝ මෙටි නොවන බව පැහැදිලිව පෙනුණා. එය දිලිසෙන රන් පැහැයක්. මේක රන් භාජනයක්. අනන්ත වටිනාකමක්. සේරි වාණිජ්‍යගේ හදවත කෑදරකමින් ගැස්සුණා. ඔහු තමාටම කියාගත්තා, මේ මහලු මෝඩයට මේක රත්තරන් කියලා දැනගන්න දෙන්න හොඳ නෑ. මම මේ නොමිලේම වගේ අරගෙන ඔහුව රවටනවා. එවිට ඔහු කෝප වූ ස්වභාවයක් මවාගෙන මෙසේ කෑ ගැහුවා, ඇයි මේ අපිරිසිදු කුණු වගේ දේ මගේ පිරිසිදු කඩේට ගෙනාවේ? මේක සතුන්ට කෑම දෙන භාජනයක්. යන්න මහලු මිනිසා, ඔබ මගේ ගනුදෙනු කරුවන් පළවා හරිනවා. වෙළෙන්දාගේ දරුණු වචන වලින් කම්පාවට පත් වූ බ්‍රාහ්මණයා දුක් වුණා. සමහර විට ඔහුගේ බිරිඳ වැරදියට හිතන්න ඇති. සමහර විට භාජනය ඇත්තටම වටින්නේ නැතිවා ඇති. කෙසේ වෙතත් ඔහු ටිකක් දුරක් යන විට ඔහුට අදහසක් ආවා. ඒ වෙළෙන්දා ඊටාම කෝප වුණා. වටින්නේ නැති භාජනයකට එතරම් තරහක් ඇයි? මම අනිත් වෙළෙන්දාගෙන් අහලා බලනවා. ඔහු අනෙක් සත්‍යවාදී වෙළෙන්දා ළඟට ගියා. සත්‍යවාදී වෙළෙන්දා බ්‍රාහ්මණයාගේ දුකින් පිරි මුහුණ දෙක ඔහුට අනුකම්පා කළා. ගෞරවනීය බ්‍රාහ්මණයාණනි, ඔබ මෙතරම් දුකින් ඉන්නේ ඇයි?
කරුණාකර ඔබ ළඟ තියෙන දේ මට පෙන්වන්න. ඔහු කාරුණිකව ඇහුවා. බ්‍රාහ්මණයා භාජනය ඔහුට දුන්නේ අවිනිශ්චිතවයි. වෙලෙන්ද භාජනයේ බර දැනුන විටම එය සාමාන්‍ය ලෝහයක් නොවන බව ඔහුට තේරුණා. ඔහු අපිරිසිදු තට්ටුව ඉවත් කළ විට එය උසස්ම තත්ත්වේ පිරිසිදු රනින් තනා ඇති භාජනයක් බව දෙක විස්මයටපත් වුණා. ස්වාමිනී, ඔහු පැහැදිලිව හා ස්ථීරව කිව්වා. ඔබ මේ භාජනයේ වටිනාකමක් නැති දෙයක් නෙමෙයි. මෙය පිරිසිදු රනින් සෑදුණු භාජනයක්. මේ භාජනයේ වටිනාකම මගේ මේ නැවේ තියෙන මුළු බඩු තොහේට වඩා සියල්ලට වඩා වැඩි. බ්‍රාහ්මණයාට කතා කර ගැනීමටවත් නොහැකි වුණා. රන් මේ වෙලෙන්දාගේ මුළු වස්තුවට වඩා වැඩි වටිනාකමක්. ඔහු හිතුවාට වඩා මේ විශාල වස්තුවක් වී ඇත. ඔබට විශ්වාසද? ඔහු ඇසුවේ ගැහමින්. මට විශ්වාසයි. වෙලෙන්දා සිනාසු වුණා. ඔහු වහම ඒ ඔප්පු කළා. ඔහු සතු තිබූ සියලු දේ බ්‍රාහ්මණයාට දුන්නා. නැවේ තිබූ මුළු බඩු තොහය, මුදල්, සෑම දෙයක්ම. ඒ වෙනුවට ඔහු එම රන් භාජනය ගත්තේ එහි සැබෑ වටිනාකමටම සාධාරණ වෙලෙන්දාමක් කරා කිය දෙනගෙනයි. මේ අතර සේරි වාණිජ්‍ය වෙලෙන්දා තම කඩේ හිටියේ ගින්දරක් වගේ කෝපයෙන් පීඩා විඳිමින්. තමන්ට ලැබෙන්න තිබු වාසනාව ඒ මහලු බ්‍රාහ්මණයා සමග අහිමි වී ගියා. තමාගේම කෑදරකම නිසා ඔහු පරාජය වුණා. ඔහුට තවත් ඉවසා සිටීමට නොහැකි වුණා. ඔහු බ්‍රාහ්මණයා පසුවාදී දිව ගොස් මෙසේ කෑ ගැහුවා. නවත්තන්න! ඒ භාජනය මට අයිතියයි. මම ඒ මුලින්ම දැක්කා. මම ඔබට මුදල් දෙන්නම්. ඒක මට දෙන්න. බ්‍රාහ්මණයා ගෙදරට ඇතුල් වී දොර වසා ගත්තා. සේරි වාණිජ්‍ය එළියේ සිට කෑ ගහන විට බ්‍රාහ්මණයා සියල්ල තම බිරිඳට කිව්වා. ඇය සියල්ල අසා සිනාසු වුණා. ස්වාමිනී, ඇය කීවාය. ඔහුගේම වංචාව ඔහුට දඬුවම් කරලා ඇවිල්ලා තිබෙනවා. පහස කළපු මිනිස්සයාට නැවත අවස්ථාවක් දිය යුතු නෑ. ඇය දොර ඇර කෝපයටපත් වූ වෙලෙන්දාට මුහුණ දුන්නා. ඔබ අපේ භාජනය කුණුයි අපිරිසිදුයි කිව්වා. සතුන්ට විතරක් සුදුසුයි කිව්වා. ඇයගේ කටහඬ සංචානුයි. නමුත් ශක්තිමත්. එසේනම් ඒ භාජනය ඔබ වගේ මහා වෙලෙන්දෙකුට වටින්නේ නැත. අපට සත්‍යවාදී වූ මිනිසා දැනටමත් එය ගෙනගෙන ආවා. ඔබ ඔබේ අවස්ථාව අහිමි කරගත්තා. ඇයගේ වචන ඔහුට ශක්තිමත් පහරක් වගේ දෙනුණා. ඔහු පරාජය වුණේ වෙනත් කවුරුන්ගෙන් නොව. තමාගේම බොරු සිතින් තිරිුණේ අනන්ත පසුතැවිලිමක් පමණයි. මේ කතාව අපිට උගන්වන්නේ සාධාරණයන් කියන්නේ ලෝකයේ තියෙන විශාලම වස්තුවක් බවයි. වංචාව සහ කෑදරකම අවසානයේ අපිට පාඩුමක්ම ඉතිරි කරනවා බවයි. සත්‍යවාදී වෙලෙන්දා වුණේ අපගේ බෝධිසත්වයන් වහන්සේ. උන්වහන්සේ අපට පෙන්වා දෙනවා සත්‍ය රත්තරන් වගේ වංචාවේ කුණු මැදින් වුණත් හැම වෙලේම බබලෙනවා බව.